iBond guys හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. චමි මෙතඩ්ස් YouTube channel එකත් එක්ක තමයි ඕගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. ඉතින් අදත් ඔන්න සුපිරි මෙතඩ් එකක් තමයි අරගෙන ආවේ. මේක විශේෂයෙන් කියන්න ඕන මුලින් ඉඳලා පොඩ්ඩක් හරියටම අල්ලගන්න මේක මේ skip කරන්නේ නැතුව ඊට පස්සේ වැඩේ අල්ලගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේකෙන් මැච් එකක් ගහගන්න පුළුවන්. හරි. ඉතින් අද කතා කරන්න යන්නේ කොහොමද YouTube එකට YouTube එකේ තියෙනම වීඩියෝස් කොහොමද shorts විදියට අපි copyrights නැතුව කොහොමද අප්ලෝඩ් කරන්න කියලා. ඉතින් ගොඩක් වැදගත් වෙන පොයින්ට් එකක්. මේක ගොඩක් අය කරන දෙයක්. ඒත් සමහර අය දන්නේ නැහැ. මේකට AI tools පවා තියෙනවා. සමහර අය AI tools පාවිච්චි කරලා කරනවා. සමහර අය manually මේක මේ විදියට කරනවා. හරි. ඉතින් ඕගොල්ලන්ට manually කරන්න video editing හැමෝටම එක levels වල ඉන්නේ. හැමෝටම එක හරියටම තේරෙන්නේ නැහැ. ඒ නිසා මම AI tool එකක් එක්ක මේක කරන විදිය ඕගොල්ලන්ට කියලා දෙනවාද. ඉතින් හරියට වැඩි අල්ලගන්න මේකට ගොඩාක්ම සෙට් වෙන්නේ පොඩ්කාස්ට් වගේ ඒවා තමයි ගොඩක් සෙට් වෙන්නේ. ඉතින් මම අයිඩියා එක ඔයගලන්ට දෙනවා. ඊට පස්සේ එතනින් එහාට තමන් මේක හරියට හිතලා කරගන්න පුළුවන් මොනවද කියලා අයිඩියා එකක් අරගෙන වැඩේ ගොඩ දාගන්න. හරි. හරි. එහෙනම් අපි යමු ටූල් එකට. හරි. මම මුලින්ම ඔයගලන්ට YouTube එකට ගිහලා පොඩි අයිඩියා එකක් පෙන්නන්නම් මේකේ මොනවද මේ shorts ඒ කියන්නේ මොන වගේ ඒවද අපිට shorts දාන්න පුළුවන් කියලා. දැන් සමහර අය ටිපර් වෙන්න පුළුවන් ඒ තමන්ගෙම කියලා කන්ටෙන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඇයි මේ අනුන්ගේ වීඩියෝස් අරකයි මේකයි කියලා එක වැඩෝ ඉතින් කියන්න පුළුවන්. හරි. හැබැයි මේක තමන්ටම කියලා කියන්නේ මෙහෙමයි. දැන් අපි උදාහරණයක් විදිහට බලමු. දැන් මේ ඉලෝන් මාස්ක් එක්ක පොඩ්කාස්ට් එකක් අපිට ගන්න බැහැනේ මෙයා ගිහිල්ලා නේද? ඉතින් මේවා දැන් මේ තියෙන්නේ ඒ මොඩ් එකට හදපුවා තමයි. හරි. මම මේක පොඩ්ඩක් නිකන් පෙන්නන්න ඕගොල්ලන්ට. දැන් මේ channel එකේ ඔයා හිතනද මේක මේ official user කියලා මේව දාලා තියෙන්නේ? ගොඩක් ඒවා එහෙම දාපුවා නෙවෙයි තියෙන්නේ. හරි. මේ විදියට ඒ කියන්නේ එක විදියට edit කරලා AI tools වලින් edit කරපුවා තියෙනවා, manually edit කරපුවා තියෙනවා. මේ විදියට තමයි ඒගොල්ලෝ දාන්නේ. එතකොට හැම එකම මේ official මේගොල්ලන්ගේ YouTube channel වලින් දාපුවා නෙමෙයි. හරි. මම මේ උදාහරණයකට ඔයගොල්ලන්ට පෙන්නුවේ මේ විදියට මේ මොනවාද මේ text එක වැටෙනවා. ඉතින් මේ ළඟ frame එකක් තමයි අරගෙන තියෙන්නේ ගොඩක් අය. ඒ විදියට තමයි වැඩේ වෙන්නේ. මේකට පොඩ්කාස්ට් ගොඩාක්ම ගැලපෙනවා. ඒ නිසා මේක අපිට වැඩේ කරගන්න පුළුවන්. රයිට්. හරි. එහෙනම් යමු වීඩියෝ එකට. මම ඔන්න වැඩේ පෙන්නුවා. වැඩේ කරන විදිය අපි පටන් ගමු. ඔයගොල්ලෝ යන්න ඕන Two Shorts AI කියන සයිට් එකට. හරි. මෙන්න මේක තමයි සයිට් එක. මේකට යන්න. මෙතන cookies accept කරන්න කියලා පෙන්නනවා. ඒකටත් මම ඕකේ එක දෙනවා. මේක pricing ගැනත් මම පොඩ්ඩක් කියන්නම්. මේක price ඔයගොල්ලන්ට free කරගන්න පුළුවන්. ඇත්තටම price මේක ගෙවන්න ඕනේ නැහැ. YouTube channel එකක් ඔයගොල්ලෝ කරලා මේක එකෙන් income එකක් එන කාලෙක ඔයගොල්ලෝ මේකේ package එකක් buy කරන්න පුළුවන්. මේකේ මේ විදිහට packages තියෙනවා. දැන් මෙතන බලන්න ඔයගොල්ලන්ට free package එකේ තියෙනවා මිනිත්තු 15ක්. හරි. ඒ කියන්නේ ඔයගොල්ලෝ විනාඩියේ shorts ගත්තත් විනාඩියේ short එකක් වුණත් ඔයාට මේ එක plan එකකින් ඒ කියන්නේ එක free account එකකින් shorts 15ක් ගන්න පුළුවන්. ඉතින් shorts 15ක් අරගෙන ආයි browser එකයි මේ connection එක clean කරලා මේ clear කරලා reset කරලා ආපහු browser එකෙන් මේකට email එකක් මේ හදාගෙන මේ ඒ විදිහට කරගන්න පුළුවන්. ඉතින් එකකින් shorts 15ක් පුළුවන්. ඒක shorts 30ක් පුළුවන් මේ විනාඩියට අඩු ඒව ගත්තොත් එහෙම. හරි මේ තප්පර 30 වගේ. ඉතින් ඒ විදිහට හදාගන්න මේක මේ හැමදේම බැලන්ස් කරගෙන කරගන්නකොට ඒතකොට පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ 5 hours package එකට යන $9.90යිනේ වෙන්නේ. හරි. ඉතින් මුලින් එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට හැමෝම ස්ටාර්ට් එකක් ගන්න ඇත්තටම මේ විදිහට තමයි. හරි. හැමෝම මේ කෙලින්ම පැකේජස් buy කරලා මේ විදිහට යන්නේ නැහැ. මේක නෙමෙයි හැම ගොඩක් දේවල් වල එහෙමයි. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට try කරන්න. හරි. ඊට පස්සේ මේකේ පැකේජස් ගැන මම පෙන්නුවා. මෙතනින් sign in කියලා තියෙනවා. මේකෙන් මම sign වෙනවා. හරි. මේගොල්ලෝ මේ පළවෙනි first time යනකොට මේක cookies accept කරන්න කියලා දෙතුන් පාරක් දෙයි. එතකොට accept කරන්න ඒක. මෙතන sign with Google කියන එකට ගිහිල්ලා මං ඊමේල් එකෙන් මේ විදිහට sign වෙනවා මේකට. හරි. ඊට පස්සේ මෙතන පෙන්නනවා YouTube link එක දාන්න කියලා. මම දැන් link එකක් දාන්නම් මෙතන
අපි බලමු ටිකක් ලේටස්ට් එකක්. හරි මම මේකම තෝරගන්නම් මෙන්න මේ පොඩ්කාස්ට් එකම මේකෙදී මම මෙතනින් channel එකේ link එක copy කරගන්නවා මෙතන channel එකේ නෙවෙයි sorry video එකේ link එක හරි මේ මම බැලුවා videos කීපයක් ගන්න මේකේ මේ කැමති එකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මම ටිකක් quality එකක් බැලුවේ ගන්න මේ හරි මෙතනින් ගිහිල්ලා මම share කියන එකට ගිහිල්ලා මේ විදිහට link එක copy කරගන්නවා copy කරගෙන මෙතනින් link එක paste කරගන්නවා මේ විදිහට control එක ඔබාගෙන V එක ඔබන්න පුළුවන් නැත්නම් මෙතනින් right click කරලා paste කරන්නත් පුළුවන්. හරි මම control එකත් එක්ක V එක දානවා මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ විදිහට shorts ඒ කියන්නේ වීඩියෝ එකේ length එකත් එක්ක shorts ඕගොල්ලන්ට කීපයක් ඒ කියන්නේ ගොඩාක් හැදිලා එනවා මේ විදිහට. හරි. මේ තියෙන්නේ ඒගොල්ලෝ ඒ කියන්නේ ඒගොල්ලෝ දෙන අර අපේ භාෂාවෙන් කියන අර talks දෙනවා කියලා එක එක වදන් දෙනවා කියලා තියන්නේ වගේ වදන් තමයි මේ විදිහට grab කරලා මේ short මේ tool එකෙන් ග්‍රැප් කරලා අරගන්නේ. හරි සමහර වෙලාවට දැන් අපි හිතමු පොඩ්කාස්ට් එකක් ගද්දි මේ ටික හොඳට ඔලුවට දාගන්න මේක වැඩේ කරන්න කලින් මොකද මේක හරියටම කරන්න ඕන වැඩක්. ඒකයි මම මේ හැමදේම එක්ස්ප්ලেইন කරන්නේ ඔයගොල්ලන්ට. මේ මේකෙදි සමහරලාට මේකක් දැන් ඔයගොල්ලෝ මේක බලලා ක්ලික් කරාට පස්සේ සමහර විට ඒ ෂෝට් එකේ ඉන්න පුළුවන් ඉලෝන් මාස්ක් කියන කොටස නෙමෙයි අනිත් එක්කෙනා කියන කොටස වෙන්න පුළුවන්. එයාගේ පොඩ්කාස්ට් එකේ කරන අනිත් එක්කෙනා ඉන්ටර්විව් එක කරන කෙනා කියන කොටස වෙන්න පුළුවන්. එහෙම වුණොත් ආයි බෑක් කරලා ඔයගොල්ලොන්ට ඉලෝන් මාස්ක් කියන කොටසක් නම් අවශ්‍යයි. ඒක බලලා ගන්න. හරි I want to say දැන් මෙතනින් අපිට බලමු මම මේක නිකන් ක්ලික් කරලා බලන්නම් මේක 42ක ෂෝට් එකක් තප්පර 42ක මේ විදිහට arrow mark එකක් තියෙනවා ඒක ක්ලික් කරන්න තියෙන ඊට පස්සේ edit and export කියන තැනට යන්න හරි ඊට පස්සේ පොඩි ටයිම් එකක් අරගෙන මෙන්න මේ විදිහට එනවා මෙතන මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ මෙතන output format එක මෙතන තියෙනවා මෙතන landscape video පවා තියෙනවා මේක try කරන්න යන්න එපා දැනට මට ඒක ගැන වගකීමක් ගන්න බෑ මොකද ඒක මම try කරලා නැහැ මෙතන shorts වලට නම් මේක TikTok වලට shorts වලට ඒ දේවල් වලට ගැලපෙනවා හරි ඊට පස්සේ මෙතන preset එකක් අපි මේකේ හදාගමු ලස්සනට logo එකක් එක්ක හරි අපේ නමක් එක දාගලා ඒක මම හදන විදිය මේකේ පෙන්නන්නම් මේ ටික කියලා ඉවර වෙලා ඊට පස්සේ මෙතන තියෙනවා auto crop minimum face confidence කියලා එකක් තියෙනවා මෙතනින් ඔයගොල්ලෝ දාගන්න 150ක් විතර දාගන්න 60 දාගත්තක් කමන්නේ 50ක් වගේ අපි දාගමු ඊට පස්සේ auto crop sensitivity කියලා එකක් මෙතන අහනවා හරි මේක දෙන්න highest කියන එක හරි මේක highest කියන එක දෙන්න ඊට පස්සේ මෙතන තියෙනවා subtitle ගැන පොඩි විස්තරයක් තියෙනවා අපි ඒකට ටික් එක දාගමු මෙතන අහනවා subtitle preset එකක් අහනවා ඒ කියන්නේ ඔයගොල්ලන්ට මොනවයින්ද ඕන කලර් එක කියලා මම මෙතන දැනට white text දෙන්නම් black මේ outline එකත් එක්ක ඊට පස්සේ subtitle size එක අහනවා medium කියලා මේකේ තියෙනවා small දෙන්න පුළුවන් ඒ විදිහට මේව කරගන්න පුළුවන් මම small medium දාගමු ඊට පස්සේ මෙතන අහනවා පොසිෂන් එක බොටම් එකේද පෙන්වන්න ඕනේ සෙන්ටර් එකේද টොප් එකේද ඒ විදිහට කොතනද සබ්ටයිටල් එක වැටෙන්න ඕනේ කියලා මෙතන තියෙනවා මේ ඊට පස්සේ මෙතන අහනවා අපි අර සබ්ටයිටල් එක අකුරෙන් අකුර මේ sorry වචනෙන් වචනේ වැටෙනවද නැත්නම් මේ වචන කීපයක් අර ඒ විදිහට වැටෙනවද කොහොමද කියලා මම මෙතන one word කියන එක දෙනවා ඒ කියන්නේ වචනෙන් වචනේ වැටෙන විදිහට දෙනවා හරි මේ ඉතින් ඔන්න ඔය settings ටික හරියට හදාගන්න ඊට පස්සේ අපිට මේක දැන් play කරලා බලමු පොඩ්ඩක් What I'm saying is that the choice of narrative is extremely important, and at the point at which if there's only like say හරි ඔන්න ඔය විදිහට ප්ලේ වෙනකොට එන්නේ මේක දැන් මම මේක ඔයගොල්ලන්ට පෙන්වන්න හදන නිසා මේක අරගන්න නැත්තම් මේ වගේ අර කෑලි පේනේව එහෙම අවුලක් නැහැ ගත්ත කියලා අර එතකොට channel එකේ quality එකක් නැහැ වගේ වෙන නිසා මේ ඒ වගේ කොටස් ගන්න එපා ඔයගොල්ලෝ හදනකොට හරි දැන් මම මේක ආපහු වෙනස් කරන්න යන්නේ නැහැ හරි මේක දැන් අපි මෙතනට channel එකේ නම දාලා පොඩි layer එකක් දාගෙන හදාගන්න විදිහත් මම ඔයගලන්ට පෙන්නන්නම් ඒකත් ගොඩක් වැදගත් වෙනවා Photoshop දන්න කෙනෙක් නම් Photoshop වලින් හදාගන්න පුළුවන් නැත්නම් Photoshop වගේම tool එකක් තියෙනවා Photo P කියලා Photopia කියලාත් මේකට කියනවා අපි යමු ඒක පැත්තට මේ විදිහට Photo P කියලා Google එකේ search කරගන්න ඊට පස්සේ එනවා මෙතනින් tool එක මේකට ගිහිල්ලා ඔයගොල්ලන්ට කරන් තියෙන ෆයිල් කියන එකට ගියා new කියන එකට ගියා අපි new layer එකක් හදාගන්න යන්නේ
මම මේක ඉක්මනට කරන්නේ ඔයගොල්ලන්ට මේක ස්ලෝ කර කර නවත්තනවත් හරි වැඩි බලා ගන්න පුළුවන් නිසා වැඩි ටයිම් එකක් ගන්න නැතුව හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන තියෙනවා සයිස් එක 1080යි 1920යි මෙන්න මේ සයිස් එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ මෙතනින් මම දාගන්නවා එක 1080යි 1920යි හරි මෙතන අපි DPI එක දාගමු 300ක් වගේ දාගමු ඊට පස්සේ මෙතන අහනවා බෑග්ග්‍රවුන්ඩ් එක එක මේකේ white කියලා තියෙන්නේ මම මේක දාගන්නවා transparent කියන එක right ඊට පස්සේ මම මේක create කියන එක දෙනවා හරි මේ විදිහට මගේ layer එකක් හැදිලා තියෙනවා දැන් මේකේ යට ටික කළු කරලා පොඩ්ඩක් අපි හදාගමු ඒකට ඔයගලන්ට යන්න තියෙන්නේ මෙන්න මෙතන tool එකක් ඇති gradient tool එක මේක ඉතින් ගොඩක් අය දන්න දේවල් මේ simple දේවල් දන්නේ නැති කෙනෙක්ට තමයි මම කියලා දෙන්නේ හරි මේක gradient tool එක click කරගන්න ඊට පස්සේ මෙතන පොඩි arrow එකක් තියෙනවා මෙතනට ගියා මෙන්න මෙතන තියෙනවා transparent ලකුණක් එක්ක මෙන්න මේක click කරගන්න හරි ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙන්න මෙතන ඉඳලා මෙන්න මේ මම කරන විදිහට මෙතන ඉඳලා mouse එක click කරගෙන යට ඉඳලා මෙන්න මේ වගේ මැද හරියට වගේ එනකම් මෙන්න මේ වගේ ගානට එනකම් mouse එක click කරගෙන click and drag කරගෙන අපිට පුළුවන් mouse එක අතාරින්න හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට යට ටික කළු වෙලා ලස්සනට මේ වගේ layer එකක් හැදෙනවා right අපි මේ layer එක අපි අර හදාගත්ත වීඩියෝ එකට දාගන්න යන්නේ මේක අපි දැන් export කරගමු මේක download කරගමු මෙතනින් file කියන එකට ගියා export as කියන එකට ගියා මේක png විදියට මම මේ විදියට download කරගන්නවා right හරි මෙතන quality එක අඩු වැඩි කරගන්න පුළුවන් මම highest quality එකෙන්ම මේක save කරගන්නවා හරි සේව් කරගන්න කලින් මට මේකේ තා පොඩි දෙයක් ඔයගලට අමතක වුණා මම ඒකත් කරලම පෙන්නන්න මෙතනින් අපි channel එකේ නමක් වගේ දාගන්නේ කොහොමද කියලා බලමු මෙතන text එකට ගියා නැත්තම් channel එකේ නම දාගන්න නැතුව තමයි layer එක download කරන්න වෙන්නේ මම මේ විදිහට text layer එකක් මෙතනින් text එකක් දාගන්නවා මෙතන අපි size එක දාගමු size එක අපි පොඩ්ඩක් adjust කරගමු කහ පාටින් වගේ අපි දාගමු මේක හරි chami methods කියලා මම මේ විදිහට මෙතන type කරගත්තා ඊට පස්සේ මේකේ size එක ඕන නම් ඔයගොල්ලන්ට මෙතනින් වෙනස් කරගන්න පුළුවන් මම වැඩි වෙලාවක් ගන්න නැතුව මේ ටික කියලා දෙන්නම් මෙතනින් ඊට පස්සේ ගිහිල්ලා මේ tool එක අරගෙන මේක දැන් මම center කරගන්නවා මේ විදිහට මෙතනින් මේ විදිහට මම තියා ගන්නවා මෙතන effects වලින් ඔයගොල්ලන්ට කැමති නම් මේකට පොඩි පොඩි 3D effects ඒව මේ ටිකක් දෙන්න පුළුවන් ඒ ටික ඔයගොල්ලෝ try කරලා බලන්න හරි මේ විදිහට මම channel එකේ නමක් හරි නැත්නම් ඔයගොල්ලන්ට logo එකක් තියෙනවා logo එකක් දාගන්න පුළුවන් මේ විදිහට මම පල්ලෙහායින් දාගන්නවා ඒක හරි දැන් අපි ආපහු export කරගමු මේක හරි දැන් අපිට මේක Photopea එකේ තියෙන වැඩ ටික ඉවරයි මම මේක close කරගන්නවා හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන brand preset කියන තැනට අපි මේක දාගන්න ඕනේ හරි මේක දාන විදිය මම පෙන්නන්නම් මෙතනින් ගියා මෙතන තියෙනවා add manage custom preset කියලා මෙතන ක්ලික් කරගන්න ඊට පස්සේ මෙතන drag කරලා දාගන්න පුළුවන් නැත්නම් browse වලින් අපිට ගිහලා ගන්නත් පුළුවන් අපි browse වලින් යමු හරි browse වලින් මම දැන් මෙතනට ආවා මම download කරගත්ත අපේ layer එක මේ විදිහට මෙතනින් open කරගන්නවා හරි මම මෙතන දැන් මේක අප්ලෝඩ් කරගෙන ඉවරයි ඊට පස්සේ මෙතනින් ක්ලෝස් කරා මෙතන ආපහු මෙතන මේ brand preset කියන තැනට ගිහිල්ලා මෙන්න මේක අපි දැන් download කරගත්ත මේ sorry upload කරගත්ත preset එක මෙතනින් select කරන්න හරි ඔයගොල්ලන්ට පේන ඊට පස්සේ මෙතන යට ටික කළු වෙලා මේ විදිහට ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට මෙතන මේ layer එක දැන් පොඩ්ඩක් එහෙට මෙහෙට කරගන්නත් පුළුවන් අපිට මෙන්න මේ විදිහට එතකොට අර ඔළුව ටික කැපිලා එහෙම යනවා නම් එහෙම ඒක කරන්න යන්න එපා ඒ විදිහට පොඩ්ඩක් එහෙට මෙහෙට කරගන්න පුළුවන් ඒක පොඩ්ඩක් බලලා කල්පනාවෙන් වැඩේ කරගන්න හරි සමහරලාට ඔළුවේ කෑල්ලක් නැති වෙන්න පුළුවන් මේක එහෙට මෙහෙට කරනකොට හරි ඒ වගේ දේවල් පොඩ්ඩක් කල්පනාවෙන් වැඩේ කරගන්න හරි ඊට පස්සේ දැන් අපි මේකේ අපේ වැඩ ටික ඉවරයි ඊට පස්සේ අපිට තියෙන එක්ස්පෝර්ට් කරගන්න හරි මෙතන තියෙනවා එක්ස්පෝර්ට් කියලා මෙතන ක්ලික් කරා
මේක ඇත්තම පොඩි අවශ්‍යය තමයි මේක තියෙන එක්ස්පෝර්ට් කරන්න පොඩි වෙලාවක් ගන්නවා මේක පොඩි ටයිම් එකක් ගන්න මොකද මේක ගැන මම හොයලා බලපු විදියට මේකේ සඳහන් කරලා තිබුණේ මේක මේ ෂෝ ඒ කියන්නේ ඒගොල්ලෝ මේ ටූල් එකෙන් මේකට කොපිරයිට් එන්නේ නැති වෙන විදියට ටූල් එක හරි ගස්සගෙන තමයි මේක එක්ස්පෝර්ට් කරන්න කියලා ඒ නිසා තමයි පොඩි ටයිම් එකක් ගන්නවා කියලා මේක දාලා තිබුණේ හරි ඒ නිසා පොඩි ටයිම් එකක් මේකට ඒ කියන්නේ සාමාන්‍ය සැලකිය යුතු ටයිම් එකක් ගන්නවා මේක එක්ස්පෝර්ට් වෙන්න ඒක සමහට ඔගලන්ගේ PC එකේ කාර්යක්ෂමතාව අනුව වෙනස් වෙන්නත් පුළුවන් රයිට් ඒ නිසා අපි දැන් පොඩි වෙලාවක් ඉමු මම මේක ෆාස්ට් ෆෝවර්ඩ් කරලා ඊළඟ ස්ටෙප් එකට යන්න හරි මේක දැන් එක්ස්පෝර්ට් වෙලා ඉවර වෙන්න ළඟයි මෙතනින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන 100% පෙන්නනවා එක්ස්පෝර්ට් වෙලා ඉවර වෙන්න කිට්ටුයි දැන් බලමු අනිත් එක තමයි මේකෙදි මේ ප්ලේ කරලා බලද්දි මේ ප්‍රීවිව් එකේදී ඔයගලන්ට සබ්ටයිටල් එක පෙන්වන්නේ නැහැ ඒ වුණාට වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ මේක එක්ස්පෝර්ට් කරලා ඉවර වුණාට පස්සේ සබ්ටයිටල් එක පෙන්නනවා හරි හරි අපි බලමු තාම එක්ස්පෝර්ටින් කියලා පෙන්නන්නේ එතන හැබැයි පර්සන්ටේජ් එක නම් පෙන්නනවා 100% කියලා ඔන්න වීඩියෝ එක ඩවුන්ලෝඩ් වුණා මෙගාබයිට් 5ක වගේ වීඩියෝ එකක් අපි මේක බලමු ඕපන් කරලා කොහොමද වීඩියෝ එක හැදිලා තියෙන්නේ කියලා මම මෙතනින්ම ඕපන් කරගන්නම් මේ විදියට choice of narrative is extremely important, and the point at which if there's only like say half a dozen editors in chief, or maybe fewer than that, maybe something like 3 or 4. හරි ඔන්න ඔය විදිහට කට්ස් කීපයකට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සබ්ටයිටල් එකත් එක්ක වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා තියෙනවා හරි ඉතින් ඔන්න මේ විදිහට තමයි ෂෝට්ස් හදාගන්නේ අපිට පොඩ්කාස්ට් වලට මේක ගොඩාක්ම සුයිටබල් මෙතඩ් එකක් තමයි අද ඔයගොල්ලන්ට කියලා දුන්නේ එහෙනම් මේකෙන් ප්‍රයෝජනයක් ගන්න කියලා ඔයගොල්ලන්ට මතක් කරන ගමන් වීඩියෝ එක එන්ඩ් කරන්න තමයි සූදානම් වෙන්නේ මේක ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම සපෝට් එකක් දෙන්නම් මේ වගේ තව ටූල්ස් තියෙනවා ඒවත් මම ඉස්සරහට කියලා දෙන්නම් තව ලොකු දේවල් කරන දේවල් තියෙනවා AI tools ඒ වගේම කියනවා ෂෝට් එකක් දානකොට කොහොමද පිටරට ඔඩියන්ස් අල්ලගන්නේ කොහොමද හරියට channel එක හරි ගස්සගන්නේ ඒකේ වෙනම පැත්තක් තියෙනවා ඒක වෙනම වීඩියෝ එකකින් කතා කරන්න ඕන දේවල් ටිකක් ගොඩක් දේවල් ටිකක් තියෙනවා keywords pattern එක පාවිච්චි කරන විදිය ඒව මේවා ඒ ටික අපි වෙනම වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම කතා කරමු එහෙනම් දැනට මේ වීඩියෝ එක ගොඩක් දිග් වෙන නිසා මම පුළුවන් ඉක්මනට ඔන්න ඔයගලන්ට මෙතඩ් එක දුන්නා මේකේ තව මොනවද කරන්න පුළුවන් මෙතඩ්ස් කියලා ඔළුවට අයිඩියා එකක් අරගෙන වැඩේ ගොඩ දාගන්න රයිට් එහෙනම් මේ වීඩියෝ එක එන්ඩ් කරනවා ඊළඟ වීඩියෝ එකකින් මේ වගේ අලුත් දෙයක් එක්ක ආපහු අපි හම්බ වෙමු හැමෝටම එහෙනම් සුබ දවසක්